පුතේ දුවේ ඔය හේතු දාන්න පැත්තකට. අඬන්න බලාගෙන එන්න. කරගන්න බැරි වුණොත් අඬන්න වැළපෙන්න. ඔය කවුරු හරි ඇති. ඇවිල්ලා පොඩ්ඩක් මූණ ඉඹලා යන. ඕකටද ඔය අහුවෙන්නේ? ඕකටද ඔය පාවලා දෙන්නේ? පාවලා දෙන්නේ මොකද්ද කියන එක පොඩ්ඩක් තේරුම් ගන්න ඉස්සෙල්ලා. අර කියපු අර සක්වලේ ඉඳලම බැහැලා බලන්න මොකද්ද ඔය පාවලා දීලා තියෙන්නේ කියලා. ඒකයි අපි මේ ඔබට පෙන්වන්නේ. තව අරක පොඩ්ඩක් කරන් තියෙනවා, මේක පොඩ්ඩක් කරන් තියෙනවා, ආදි වශයෙන් ඔය හිතන් ඉන්න ඒවා. ඔය කරන්නේ ඔක්කොම මෙහෙ ඇවිල්ලා කරන්නේ. ඒකයි මෙහෙ ඔක්කොම හදලා තියෙන්නේ, ඒ ඔක්කොම කරන්නේ ඇවිදilla. මොකද මරණය කොයි වෙලාවෙ තමන් ගාවට එයිද දන්නේ නැහැ. ඊට කලින් කරගත්ත හරියක් තමයි. කරගත්ත හරියක්. ඔක ඉවර කරනවා කියලා කියන්න බෑ පින්වතුනි. කරගත්ත හරියක්. අන්න ඒ ටික විතරයි ඉතුරු වෙන්නේ.